විශේෂයෙන්ම රටේ ඇතිවී ඇති තත්ත්වය අනුව නිරෝධායන ඇදිරි නීතිය තවදුරටත් ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් දැනුවත් කරන්නයි විශේෂයෙන්ම අපි මේ විශේෂ මාධ්‍ය හමුව පවත්වනු ලබන්නේ. අපි සඳහන් කරන්න ඕනේ දැනට ලංකාවේ පොලිස් බල ප්‍රදේශ 68ක නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන්ම බස්නාහිර පළාත තුල පොලිස් බල ප්‍රදේශ 63ක ඒ වගේම ඊට අමතරව කුලියාපිටිය ප්‍රදේශයේ පොලිස් බල ප්‍රදේශ 5ක ලෙස 68ක නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. දැන් ඊට අමතරව විශේෂයෙන්ම තීරණයක් ගෙන තිබෙනවා හෙට එනම් 29 වෙනිදා රාත්‍රී 12 සිට නැවත සඳුදා එනම් දෙවෙනිදා උදෑසන 5 දක්වා බස්නාහිර පළාත තුලම නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා ඒතර ඒ අනුව බස්නාහිර පළාත තුල පොලිස් වසම් 112ක් තිබෙනවා. මේ 112යි ඒ වගේම කුලියාපිටිය ප්‍රදේශයේ පොලිස් වසම් 5යි හෙට රාත්‍රී 12 සිට ඒ අනුව පොලිස් වසම් 117ක නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. මෙම නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක වන කාලය තුල විශේෂයෙන්ම අපි ජනතාවට දැනුම් දෙන්න ඕනේ. දැන් මේ 68 ඇදිරි නීතිය අදත් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම අඛණ්ඩව ක්‍රියාත්මක වෙනවා. දැන් හෙට රාත්‍රී 12 සිට ඇදිරි නීතිය පනවන බස්නාහිර පළාතේ පොලිස් ස්ථානවල ඇදිරි නීතිය සඳුදා උදෑසන 5ට අවසන් වෙනවා. ඒ සඳුදා උදෑසන 5ට අවසන් වුණත් දැනට ඇදිරි නීතිය ප්‍රකාශයට පත් කර ඇති පොලිස් බල ප්‍රදේශ 68හි ඇදිරි නීතිය අඛණ්ඩව තවදුරටත් ක්‍රියාත්මක වෙනවා. එම පොලිස් බල ප්‍රදේශවල ඇදිරි නීතිය අවලංගු වන්නේ නැහැ. මේක තමයි ප්‍රථමයෙන්ම අපිට ජනතාවට සඳහන් කරන්න ඕනේ. ඒ අනුව දැනට පොලිස් බල ප්‍රදේශ 68ක ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. එය අඛණ්ඩව ඒ ආකාරයටම ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව ඉතිරි බස්නාහිර පළාතේ තවත් පොලිස් බල ප්‍රදේශ රැසක ඇදිරි නීතිය හෙට රාත්‍රී 12ට සිට ක්‍රියාත්මක වෙනවා. එය අවසන් වෙනවා සඳුදා උදෑසන 5ට. ඒ වගේම මේ අවස්ථාවේදී විශේෂයෙන්ම ජනතාව යම් අපහසුතාවයකට පත්වන බව අපි දන්නවා. ඒ తত্ত্বය සලකා බලා හෙට දිනේදී බස්නාහිර පළාතේ ඇදිරි නීතිය තියෙන ප්‍රදේශවල ඒ වගේම කුලියාපිටිය ප්‍රදේශයේ ඇදිරි නීතිය තියෙන පොලිස් වසම් 5ක් ආශ්‍රිතව අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය මිලදී ගැනීමට ඒ වගේම ඖෂධ මිලදී ගැනීමට අත්‍යවශ්‍ය ආහාර සපයන වෙළඳසැල් සතොස වෙළඳසැල් සමුපකාර සුපිරි වෙළඳසැල් සහ ඔසුසල් ෆාමසි විවෘත කිරීමට අවසර ලබා දීමට තීරණය කර තිබෙනවා. ඒ අනුව හෙට උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා පැය 14ක කාලයක් තිබෙනවා මෙම ප්‍රදේශවල වෙළඳසැල් විවෘත කිරීමට හැකියාව ලැබෙනවා. විශේෂයෙන්ම කොළඹ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 63ක් තිබෙනවා. කොළඹ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 21ක් තියෙනවා. කළුතර දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 5ක් තියෙනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 31ක් තිබෙනවා. 37ක් තිබෙනවා. ඒ වගේම කුලියාපිටිය ප්‍රදේශයේ පොලිස් බල ප්‍රදේශ 5ක් තිබෙනවා. එම පොලිස් බල ප්‍රදේශ 68 හෙට උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා වෙළඳසැල් විවෘත වෙනවා. අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය සපයන ආහාර සපයන ඒ වගේම ඖෂධ ඔසුසැල් විවෘත වෙනවා. ඒ සඳහා ජනතාවට සහභාගී වෙන්න පුළුවන්. අපි විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා ඒ සහභාගී වුණත් හැකි සෑම අවස්ථාවකදීම මේ සෞඛ්‍ය සිරිත් වලට අනුගත වෙලා කටයුතු කිරීම අනිවාර්ය වෙනවා. දුරස්ථභාවයේ තියාගන්න ඒ වගේම මුහුණු ආවරණ පැනදලා කටයුතු කරන්න. ඊට පසුව හෙට රාත්‍රී 12ට බස්නාහිර පළාතේ පොලිස් වසම් 112ක සහ ඒ වගේම කුලියාපිටිය ප්‍රදේශයේ පොලිස් වසම් 5ක ආරම්භ වන ඇදිරි නීතිය සඳුදා උදෑසන 5ට අවසන් වෙනවා. නමුත් ඒ අවසන් වෙන්නේ අලුතින් හෙට රාත්‍රී 12 සිට ඇදිරි නීතිය බලපවත්නා පොලිස් බල ප්‍රදේශවල විතරයි. නමුත් අනිත් පොලිස් බල ප්‍රදේශ 68 ඒ ආකාරයටම ක්‍රියාත්මක වෙනවා. දැන් මෙම ඇදිරි නීතිය ක්‍රියාත්මක වන කාල සීමාව තුළ කිසිම ආකාරයකින් බස්නාහිර පළාතෙන් පිටතට යාමට ඒ වගේම බස්නාහිර පළාත තුලට පැමිණීමට කිසිවෙකුට අවකාශ ලැබෙන්නේ නැහැ. බස්නාහිර පළාතට ඇතුළු වන සෑම ස්ථානයකම විශේෂ පොලිස් මාර්ග බාධක යෙදවීමට
දැනටමත් අපි කටයුතු කර තිබෙනවා. ඒවා හෙට රාත්‍රී 12 සිට අඛණ්ඩව ක්‍රියාත්මක වෙනවා. බස්නාහිර පළාත තුලට පැමිණීම පිටවීම සිදු වෙන්නේ නැහැ. මේකට අධිවේගී මාර්ගයක් ඇතුළත් වෙනවා. අධිවේගී මාර්ගය හරහා හෝ බස්නාහිර පළාත තුලට පැමිණීමට, ඒ වගේම බස්නාහිර පළාතෙන් පිටවීමට කිසිම වාහනයකට පුද්ගලයෙකුට අවස්ථාව ලැබෙන්නේ නැහැ. එම ලැබෙන විශේෂ කණ්ඩායම් වන්නේ විශේෂයෙන්ම ඇම්බියුලන්ස් රථවලට, ඒ වගේම වෙනත් ආකාරයේ ආපදා රථවලට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම අත්‍යවශ්‍ය විශේෂ සේවාවල සමාජිකයින්ට ඒ අවස්ථාව ලැබෙනවා. ඒ හැරෙන්න කිසිවෙකුට ඒ අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ සම්බන්ධව අනිවාර්යෙන්ම ජනතාව දැනුවත් විය යුතුයි. දැන් හෙට රාත්‍රී 12ට බස්නාහිර පළාතෙන් මේ ආකාරයට ඇඳිරි නීතිය ක්‍රියාත්මක වන නිසා දැන් හෙට හවස් කාලේ යම් කිසි කෙනෙක් කොළඹට එන්න පිටත් වුණොත් ඔවුන්ට රාත්‍රී ඇඳිරි නීතිය තියෙන අවස්ථාවේ තමයි ගමනාන්තය සිද්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා දැන් අපි කල්තියාම දැනුම් දීලා තියෙනවා. තමුන්ගේ ගමන් බිමන් තියෙනවා නම් හෙට දවසේ ඇතුළත බස්නාහිර පළාත තුලට පැමිණෙන්න ඒ පිළිබඳව සැලසුම් කරලා තීරණයක් ගන්න. මොකද මගදී සමහර වෙලාවට නතර වෙන්නට සිදු වෙයි. ඒ නිසා ඒ අනුව සැලසුම් කර තීරණයක් ගන්න හැටියට අපි ඉල්ලා සිටිනවා. විශේෂයෙන්ම අධිවේගී මාර්ගය හෝ භාවිතා කිරීමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. විශේෂ අත්‍යවශ්‍ය සේවාවන් වලට හැරෙන්නට. විශේෂ අත්‍යවශ්‍ය සේවාවන් හැටියට අපි සඳහන් කරලා තියෙන්නේ විශේෂයෙන්ම ජලය, විදුලිය, sannivedana, මාධ්‍ය, ඒ වගේම සෞඛ්‍ය, ඖෂධ වගේ ඒ වගේම වරාය, ගුවන්තොටුපොළ මේ ආදී කටයුතු පමණයි. ඒ හැරෙන්නට කිසිම අවස්ථාවක ඒ වායත් වැදගත්ම අවශ්‍යතාවයකට අපි පැමිණීමට අවස්ථාව ලබා දෙනවා. ඒ හැරෙන්න බස්නාහිර පළාතට පැමිණීම හෝ පිටවීමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. අධිවේගී මාර්ගය හරහා හෝ ඒ අවස්ථාව ලැබෙන්නේ නැහැ. කෙසේ වෙතත් සෙනසුරාදා දිනේ එනම් 31 වෙනිදා අපොස උසස් පෙළ විභාගය පැවැත්වෙනවා. ඒ අපොස උසස් පෙළ විභාගය පැවැත්වෙන අවස්ථාවේදී අපොස උසස් පෙළ විභාගයේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට සහ එම කාර්ය මණ්ඩල වලට මේ ඇඳිරි නීති සීමාවන් බලපාන්නේ නැහැ. ඔවුන්ට බස්නාහිර පළාතේ විභාගෙ පැවැත්වුණත් ඒ සඳහා බාධාවකින් තොරව අදාළ ප්‍රවාහන මාධ්‍යයක් භාවිතා කරමින් ගමන් කිරීමේ හැකියාව තියෙනවා. මේ සඳහා එකම ව්‍යාතිරේකය වන්නේ මේ අපොස උසස් පෙළ විභාගයේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් සහ ඊට අදාළ කාර්ය මණ්ඩල පමණයි. ඒ වගේම මේ කාලය තුල විශේෂයෙන්ම ඇදිරි නීතිය ප්‍රකාශයට පත් කරාට පස්සේ විවිධ ඉල්ලීම් දැන් තියාම ලැබෙනවා. විවිධ මංගල උත්සව, ඒ වගේම පූර්වයෙන් සංවිධානය කරපු යම් යම් උත්සව මහජනතාව එක් රැස්වීම ඒවා සපුරා තහනම් වෙනවා. කිසිම ආකාරයක එවැනි උත්සව, ඒ වගේම මහජනයා එක් රැස්වන රැස්වීම, ඒ වගේම යම් යම් ශාලා වෙන් කරගෙන තියෙනවා නම් ඒවැය පැවැත්වෙන රැස්වීම ඒවා කිසිවකට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒවා සපුරා තහනම්. ඒ ගැන සියලු දෙනාම දැනට අපි මේ දැන් කල්තියාම මේ ගැන දැනුම් දෙන්න නිසා ඒ පිළිබඳව දැනුවත් වෙලා යම් ආකාරයකට තමුන්ගේ සැලසුම් සකස් කර ගැනීම අවශ්‍ය වෙනවා. මොකද මේකට හේතුව වෙන්නේ අනිවාර්යෙන්ම මේ වෛරසයේ ව්‍යාප්තිය සම්බන්ධව සලකා බැලීමේදී විශේෂයෙන්ම මේ පිළිබඳ විශේෂඥයන් දක්වන මතය අනුව දැන් අපි මීට පෙර මාර්තු 11 වෙනිදා වගේ කාලයකදී අපි අත්විඳපු වෛරසයේ ව්‍යාප්තියට වඩා මේ වෛරසයේ ව්‍යාප්තිය ඊටාම වැඩි බව තමයි වාර්තා වෙන්නේ. ඒක නිසා මහ ජනතාව මේ තත්ත්වය තේරුම් අරගෙන කටයුතු කිරීම ඉතා වැදගත් වෙනවා. දැන් උදාහරණයක් ලෙස අපි බැලුවොත් මුලින්ම මේ මිනුවන්ගොඩ කර්මාන්ත ශාලාවේ පොකුර ආරම්භ වුණේ ඔක්තෝබර් මාසේ 3 වෙනිදා. නමුත් ඊට පස්සේ 1035 දෙනෙකුට මෙම කර්මාන්ත ශාලාවේ මේ රෝගය වැළඳුණා. ඒ වගේම ඊට වැඩිපුර 1830 දෙනෙකුට ඔවුන්ගෙන් මේ රෝගය වැළඳුණා. ඒ කර්මාන්ත ශාලාවේ පොකුරෙන් මේ වෙනකොට බිහි වෙලා තියෙනවා 2867 දෙනෙක්. ඒ වගේම අපි ගත්තොත් එහෙම පසුගිය ඔක්තෝබර් 21 වෙනිදා ඇතිවෙච්ච මත්ස්‍ය වෙළඳපොලේ පොකුර ගැන සලකා බැලුවොත් ඒ පොකුරෙන් මුලින්ම ඇති වුණේ 49 දෙනෙකුට. ඊට පස්සේ ඔක්තෝබර් 22 වෙනකොට ඒක 181ක් දක්වා වැඩි වුණා. ඊට පස්සේ ඒක 535ක් දක්වා ඔක්තෝබර් 22 වෙනිදා වැඩි වුණා. ඒ වගේම මේකේ මේ මත්ස්‍ය වෙළඳසැලේ හිටපු සේවක සේවිකාව හිටියේ 799යි. නමුත් අද වෙනකොට මේ පොකුර 2529ක් දක්වා වැඩි වෙලා තියෙනවා මේ ආසාදිත යන්. ඒ අනුව අර අපි මාර්තු 11 වෙනිදා ඉඳලා අත්දැකපු
කොවිඩ් වෛරසයේ ව්‍යාප්තියට වඩා වැඩි ව්‍යාප්තියක් තියෙන බව තමයි වෛද්‍යවරු කියන්නේ. බෝවීම පැතිරීම වැඩි මේ පරීක්ෂණ කිරීමේදී වත් වෛරස් ලෝඩ් එක ඊටාම වැඩියෙන් තියෙනවා කියලා තමයි ඒ විශේෂඥයෝ පවසන්නේ. ඉතින් ඒ නිසා මේකට අනුගත වෙලා කටයුතු කරන්න ජනතාව අවශ්‍ය වෙනවා. විශේෂයෙන්ම බස්නාහිර පළාතේ ජනතාව. ඉතින් ඒ නිසා තමයි මේ ඇඳිරි නීතිය ප්‍රකාශයටපත් කරලා තියෙන්නේ මේ රෝගයේ ව්‍යාප්ත වීම ජනතාව ආරක්ෂා කර ගැනීම සඳහා.